දැන් අපිට ඉන්දියාවේ ඉඳලා දැන් මේ මෑත කාලේදී අපි දුවා සෑහෙන සිනමා ෂූටින්ග්ස් ලංකාවේ කරනවා. ඊයේ පෙරේදා මේ මාර්දාන ස්ටේෂන් එක කේරලා හැටියට මාරු කරලා කොනිකොට් කියන ස්ටේෂන් එකක් හැටියට හදලා හොඳ ෂූටින්ග් එකක් කරා. ඒ වගේම බිග් ක්ලේම්ස් වෙන මම්මුට්ටි සෑහෙන කට්ටියක් එනවා. ඒ වගේ කට්ටිය දැන් ඉදිරියට තලපති විජයි කියනවායි කියලා දිනවා. සල්මාන් ખાන්ුත් වෙනවා. ඔව් ඒ වගේ කට්ටිය එවතුමා ටුවරිසම් බෝඩ් එකෙන් හරි ඇවිල්ලා අපිට වචනයක් දෙකක් කතා කරන්න දුන්නා නම් ඒකෙන් අපිට ප්‍රොමෝට් වෙන්න පුළුවන්. ඉතින් අපි තමයි මේව ගේන්න ගොඩක්ම කියන වෙනම ටීම් එකක් වැඩ කරන්නේ. හැබැයි ගොඩක් වෙලාවට ඒ ෂූටින් එක කිරීම තුලම ඒගොල්ලන්ගේ Instagram එකේ දාපු ගමන් අපි ඒගොල්ලන්ගෙන් ප්‍රොමෝෂන් කැම්පේන් එක කරගන්නවා. හරි. කියන්නේ අපි වෙනම මේව කරන්නේ නැතුව මොකද සෝෂල් මීඩියා ඉන්ෆ්ලුවෙන්සර් ප්‍රෝග්‍රෑම්ස් අපේ තියෙනවා වෙනම. හැබැයි දැන් ඔය මේ මම්මුටිලා එතකොට විජේලා ප්‍රභූදේවා මේ ඔක්කොම කට්ටිය එහෙම තුල ඒගොල්ලන්ගේ සෝෂල් මීඩියා වල දාලා තිබ්බා. ඉතින් අපිට ඒක මිලියන ගානකට වටිනවා. ඉතින් අපි සමහරට ඒගොල්ලන් අර මීඩියා වලට එක්ස්පෝස් වෙන්න අර ඒගොල්ලන්ගේ අර පොඩි ටයිම් ෆ්‍රේම් එක නෙන්නේ ඒගොල්ලන් එහෙම දෙන්නේ නැහැ. එහෙම අවස්ථාවක් තියෙනවා අපි අනිවාර්යෙන් අරන් දෙන්න අපි කටයුතු කරන්න. ඊට අමතරව එමෙතුමා සජෙස්ට් කරා අපි කැබිනට් පේපර් එකක් ක්ලාස් එක කරලා තියෙන දෙවිලි පාරට යනවා ෆිල්ම් ටුවරිසම් සම්බන්ධයෙන්. මොකද දැන් ලංකාවේ ෆිල්ම් එකක් ෂූට් කරනවා නම් පර්මිෂන් ගන්න තියෙන ආයතන 41ක් තියෙනවා. ඒක ලොකු ප්‍රශ්නයක්. බත් SLTBB එකෙන් ටුවරිසම් ප්‍රොමෝෂන් බියුරෝ එකේ කැබිනට් පේපර් එක ක්ලාස් එක කරලා තියෙන්නේ සිංගල් වින්ඩෝ. TV කමර්ෂල් එකක් හදන්න දවස් 7යි ෆිල්ම් එකක් දවස් සුමාන 2කින්. පර්මිෂන් ටික ඔක්කොම අපිට තමයි ඇප්ලයි කරන්න ඕනේ. ඒ පේපර් එක ඔක්කොම හදලා අපි අරන් දෙන්නේ පර්මිෂන්. අපි අරන් දෙන ඔක්කොම පර්මිෂන් ටික පොඩි කියන්නේ අපි මං කියන්නේ $50 $60ක ඒක නිකන් සේවය අර අපේ ලොජිස්ටික්ස් වලට අපි ලාභයක් බලාපොරොත්තු වෙන්නේ. අපේ ලාභය තමයි සල්මන් කාලේල ගහක් යට නැටුවොත් ඔක්කොම ඉන්දියන් කාර්ය වෙන්නේ ගහයට ඉඳගෙන පින්තූර ගන්න. ඒක නෑ ස්විට්සර්ලන්ඩ් වල එහෙම වෙනවා. ඩෙන්මාර්ක් වල එහෙම වෙනවා. නෙදර්ලන්තේ එහෙම වෙනවා. මොකද ඒ ටුවරිස්ට්ලා යන්න කැමති ශාරුක් ખાන් නටපු දැනට. ඒක ලොකු මේකක් මේ ඒගොල්ලන්ට. ඒක අපි කරගෙන යනවා. මම සමා වෙන්න තව අද ක්‍රිකට් ප්‍රශ්න නැති. ප්‍රතික්ෂේප කරේ නැහැ. උන්ගේ කන්සර්න්ස් කීපයක් තිබුණා. උන් හැව්වේ හැබැයි අපි තේරුම් කරා ඒක ගැන අහන්නත් ඉස්සෙල්ලා ඒව සජෙෂන්ස් ඒ ඇවිල්ලා ඕඩර්ස් නෙමෙයිනේ. මේ කළ යුතුයි කියලා නෑනේ. මොකද එතන එක තැනක මොකක් හරි ඉන්ට්‍රීම් කතාවක් තිබුණා. ඒ උන්නේ අර ඉන්ට්‍රීම් කියන වචනේට ICC හරි අකමැති. ඒතර මම ඒත් ඇහුවා දැන් තියෙන ලොකුම ආගියුමන්ට් එකනේ සවුත් ඇෆ්‍රිකාවල ඉන්ට්‍රීම් එකක් තිබ්බා. පාකිස්තානේ දාගත්තා. ඇයි නම් අපිට බැරි කියලා. ඉතින් මට ඕක ගැන එයාගෙන් අහන්න ඉස්සලා මගේ මොලේ තිබුණා මොකද්ද ඒකේ වෙන්නේ නැත්තේ කියලා. රටක් ඇටියට ඒ රටේ තියෙන ක්‍රිකට් බෝඩ් එක තීරණය කරනවා නම් ඒගොල්ලන්ට රීස්ට්‍රක්චර් කරනකම් ඒගොල්ලන් ඉන්ට්‍රීම් එකකට යනවා කියලා. දැන් අපි කියමු ශ්‍රී ලංකා ක්‍රිකට් එක කිව්වොත් එහෙම ඒගොල්ලන්ට ඉන්ට්‍රීම් එකට යන්න ඕනේ. මේ දවස් ටිකේ අපි කියලා වගේ ආණ්ඩුවයි දෙගොල්ලොම ICC ට කියනවා අපිට ඉන්ට්‍රීම් එකක් ඕනේ කියලා. එහෙම වුණොත් ඒගොල්ලන්ට ඉන්ට්‍රීම් එකක් දෙන්න වෙනවා. මොකක් හරි ට්‍රාන්ස්ෆර්මේෂන් ප්‍රෝග්‍රෑම් එකකට. ඒක ඒගොල්ලන්ගේ සවුත් ඇෆ්‍රිකාවල ඒගොල්ලන් ආවා කියලා ට්‍රාන්ස්ෆර්මේෂන් එකට ඒ රටේ ආණ්ඩුවත් ඒ ක්‍රිකට් පරිපාලනයත් දෙගොල්ලෝ එකතු වුණා කියලා මේක ඉන්ට්‍රීම් එකක් කරා ගිහිල්ලා ඊට පස්සේ ඒගොල්ලන්ගේ ඒ සිස්ටම් එක හදාගන්න. ඒගොල්ලන්ගේ මොකක් හරි කොන්ස්ටිටියුෂන් එක හදාගන්නකම් ඉන්ට්‍රීම් එකක් ඕනේ කියලා. ඉතින් අන්න එතනයි ඔය ප්‍රශ්නේ තියෙන්නේ. ඊට පස්සේ පාකිස්තානේ ඒගොල්ලන්ගේ පනත ඇතුලේ තමයි ඒක තියෙන්නේ. හැබැයි දැන් පාකිස්තානේ අවුරුදු දෙකකට පහුගිය අවුරුදු දෙකට ක්‍රිකට් සභාපතිවරු 5 දෙනෙක් මාරු වෙලා තියෙනවා. දැන් පාකිස්තාන කණ්ඩායම කොච්චර හොඳයිද නේද? දැන් ඇත්තටම අපේ ලංකා ක්‍රිකට් වලටත් මෙහෙම වෙලා තියෙන්නේ. උඩ අවුල්නේ. උඩ අවුලුනම කොල්ලොන්ගෙත් ඒකේ පොඩි අවුලක් තියෙනවා වගේ පේනවා. දැන් ඇත්තටම සනත් ජයසූරිය එතුමා අපි දැම්මේ විශේෂයෙන්ම ගිහිල්ලා කතා කරලා කොල්ලොන් එක්ක මේ භාෂාව හොඳට කතා කරන්න පුළුවන් නිසා මුන්ගේ මොලේවල් වලට කතා කරලා මොකද අර හැමෝම ඉන්නේ වැටිලා නිකන් LPL IPL ඔය වගේ නිකන් ලීග් ටිකක් ගහලා අර රටේ කියන හැංගීම කියන එකේ විශාල අර්බුදයක් තියෙනවා. ඒ වගේම අද කාලේ ක්‍රීඩාව ඉස්සර කාලේ ක්‍රීඩාව වගේ නෙමෙයි. ඉස්සර කාලේ හම්බ වෙච්ච මුදලයි අද හම්බ වෙන ඩොලර් ප්‍රමාණයයි ඒගොල්ලන්ට හම්බ වෙන ඇඩ්වර්ටයිසින් ටිකයි ඊට පස්සේ මේගොල්ලන්ගේ ඔළුවල් හරියට තියාගත්තේ නැත්තම් ලේසියෙන් මග ඇහිරෙන්න පුළුවන්. එහෙම තමයි ක්‍රීඩකයන්ට වෙලා තියෙන නිසා ක්‍රිකට් ටීම් එකකට ප්‍රොෆෙෂනල් ටීම් එකට අනිවාර්යෙන් මොටිවේටර් කෙනෙක් ඉන්න ඕනේ. එයාට අනිවාර්යෙන් සයිකොලොජිස්ට් කෙනෙක් ඉන්න ඕනේ. උදේට කැමරා ටීම් එකේ ප්ලේයර් ආපුවම කෙල්ලත් එක්ක හරි වලියක් දාගෙන ඌ අප්සෙට් වෙන්නම් කන්නේ කන විදිය බලලා තේරෙන්න මොකද අප්සෙට් එකේ ඉන්නේ කියලා. ඒතර උට දෙන්න ඕනේ එන්කරේජ්මන්ට් එක. දීලා කතා කරලා ඒකෙන් ඔළුවට එළියට වරෙන් එහෙම තමයි ඇත්තටම ගත්තොත් ඕල් බ්ලැක්ස් ටීම් එකේම නිව්සීලන්තේ මම හොඳට ඒගොල්ලන්ගේ දේවල් ෆලෝ කරලා කියවලා තියෙනවා. ඒ
personally family time වෙනම දෙනවා. ඒ ටීම් එකේ bonding sessions ඉනවා. අපේ ඒ කිසි දෙයක් නැහැ. අපි සුද්දෝ 8 දෙනෙක් විතර දාගෙන සුද්දෝ ටික අපේ උන්ට කියන උන්ට තේරෙන්නේ නැහැ මොනවද කියන්නේ කියලා. මල්ලි තේරුණාද කියලා කායන් හරි ආගන්නම් අයියේ කියනවා. හරි. ඉතින් ඒ මහාගෙන ක්‍රිකට් ගහන්න බෑනේ. ඒ නිසා ඒකේ මික්ස් එකක් තියෙන්න ඕනේ. බැලන්ස් එකක් තියෙන්න ඕනේ. තනිකරම ඔක්කොම සුද්දොම හිටියත් හරියන්නේ නැහැ. මම නම් කියනවා ක්‍රිකට් ආයතනයේට පුංචි මේ හැඟීමක් දෙන්න ඕනේ. මේ පරාජයට වගකීම කවුරු හරි බාර ගන්න ඕනේ. ඒක ක්‍රිකට් පරිපාලනය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ක්‍රිකට් පරිපාලනයේ හොඳම කෝචස්ලා දාලා තියෙනවනම් ඒගොල්ලන් ඒකට වගකීම බාර දෙන්න ඕනේ ඒ කෝචස්ලාට. ඒක ඒගොල්ලන්ගේ කොන්ට්‍රැක්ට් ආයෙත් රිනිව් කරන එකේ තේරුමක් නැහැ. ඉතින් මම විශ්වාස කරන්නේ ක්‍රිකට් ආයතනයට මම ඇඟිලි ගහන්න කැමති නෑ. මම විශ්වාස කරනවා ක්‍රිකට් ආයතනය යම් කිසි මට්ටමක තීන්දුවක් ගනී කියලා මේ පරාජය සඳහා තීරණ ගත්ත මිනිස්සු මේකේ වගකීම ගන්න ඕනේ. එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ කොන්ට්‍රැක්ට් එක ආයෙත් කන්ටිනියු කරනවා නම් අපි අන්ත පරාජයට ලක් වෙලා එහෙනම් එතන ගැටලුවක් තියෙනවා. ඒ නිසා මට විශ්වාසයි අපි මේ සම්බන්ධයෙන් සාකච්ඡා කරා. ඔවුන් හොඳ තීරණයක් ගනී කියලා මම හිතනවා සාජේසුරු මැතිතුමාවත් ඇතුළත් කරන්න එක හේතුවක්. නමුත් ඒ තවත් කෙනෙක් ඇතුළත් කරලා එතන ගරටනයක් ඇති වෙන්න බෑ. එතන විසඳුමක් තියෙන්න ඕනේ. ඒ නිසා මම හිතනවා ඒ පිළිබඳව හොඳ හැඟීමකින් ක්‍රිකට් ආයතනය කටයුතු කරයි කියලා. අර නැවත වතාවක් අපිට පුළුවන් අපේ ලංකාවේ මිලියන 22ක් ක්‍රිකට් වලට ආදරය කරන නිසා ඒ ආදරය කරන එකට පාර කපා ගන්න. අර හරි ලේසි කියන්නේ ක්‍රිකට් ආයතනය එලවපන් අහලා එලවපන් එහෙම කරන්න බෑ. මේ ක්‍රිකට් ආයතනය අපිට වඩා ICC එකටයි අයිති. ඒ නිසා ඒක කරන්න ඕන ක්‍රමවේදයක් තියෙනවා, නීතියක් තියෙනවා. ක්‍රිකට් පනත ගේන්න ඕනේ. එහෙනම් ස්පෝර්ට්ස් ලෝ එක ක්‍රිකට් විතරක් නෙමෙයි. ඒක ඇතුළට ක්‍රීඩා පනත ඇතුළට සංයුතිය හදලා ක්‍රිකට් කොන්ස්ටිටියුෂන් එක ඉන් ඇග්‍රීමන්ට් වෙනස් කර ගන්න ඕනේ. ඉතින් ඒක නිසා මම හිතනවා ඒකට ජනාධිපතිතුමා හොඳ ස්ථාවරයක ඉන්නවා. ඒ කටයුතු කරයි කියලා මට ලොකු විශ්වාසයක් තියෙනවා. අමතුවා පිළිගන්නවද ලංකාවේ ක්‍රිකට් වල ස්ට්‍රක්චරල් වෙනසක් වෙන්න ඕනේ කියලා? මේ අපේ උපේන්ද්‍රනේ වෙනස් කරාලේ. සූරපප්පා වගේ. මේ මොකද්ද කිව්වේ මේ ස්ට්‍රක්චර් එකේ අනිවාර්යයෙන්ම ස්ට්‍රක්චර් එකේ වෙනසක් වෙන්න ඕනේ. මම ගොඩාක් අයිඩියාස් ප්‍රොපෝස් කරලා තියෙනවා. සිදත් එතුමුනිලා කොමිටුවක් අරවින්ද සිල්ලාගේ ඇතුළුව ඒගොල්ලන් කොමිටුවක් දාලා තිබුණා. ඒගොල්ලන් දීලා තිබුණා ස්ට්‍රක්චරල් වෙනසක් ගැන. ඒ වගේම මෙහෙන් ගියාම මහේලලා සංගලා දීලා තිබ්බ වෙනම ස්ට්‍රක්චර් එකක්. ඉතින් මම හිතනවා මේක හරි තැනකට ගෙන එකක් මම දකින විදිහට අපේ තියෙන ක්‍රිකට් ගහන ප්‍රමාණය වැඩි. ඒ කියන්නේ ටීම්ස් ටියර් 1 ටීම්ස් මම හිතන්නේ 22ක්ද කොයිද ඉන්නවා. 22ක් ටියර් 1 ගහපුවම ක්‍රිකට් එකේ ක්වොලිටිය බහිනවා. මොකද ප්ලේයර්ස්ලා ප්‍රමාණය වැඩි. සාමාන්‍යයෙන් টොප් ටියර් එකේ ඉන්නෝනේ මම නම් හිතන්නේ 8ක් හෝ 12ක් මැක්සිමම්. හරි. එතකොට තමයි ක්වොලිටි ක්‍රිකට් ගහන්නේ. දැන් එතකොට අපි ගිහිල්ලා 100ක් ගහනවා සාමාන්‍යයෙන් අර අපි කියන්නේ ලොන්ත සයිඩ් එකක් එක ගහලා 100ක් ගහවම ඔහුගේ ඇවරේජ් හොඳයි. ඒතකොට එයා සිලෙක්ට් වෙනවා. ඉතින් එහෙම වෙන්න බෑ. මම හිතනවා ඒක ගැන හොඳ අදහසක් දැන් ඇවිල්ලා තියෙනවා. නමුත් මම හිතනවා ඔය ක්‍රිකට් ආයතනයේ ඔය ටියර් 1 කියලා එක දැම්මේ. එතකොට ටියර් 1 ගහුවොත් තමයි අර ක්‍රීඩකයන්ට හම්බ වෙන මුදල් ප්‍රමාණය අර 15000ක් දවසට හම්බ වෙන මේක තිබුණේ. ඒතර මැච් එකක් 3 ඩේ මැච් එකක් ගාව 45000. ඒත් අපි තමයි ලෝකයේ අඩුවෙන්ම ක්‍රීඩකයන්ට ගෙවන්නේ. අපේ ලාභය වැඩි වෙන්නේ ක්‍රිකට් ආයතනයේ අපේ වියදම අඩු නිසා. අපේ ග්‍රවුන්ඩ් මේන්ටෙනන්ස් වියදම අඩුයි. ඒක තමයි තියෙන්නේ. ඒ නිසා අපි හැබැයි ක්වොලිටිය පොඩ්ඩක් උස්සන්න ඕනේ. මම ක්‍රිකට් ආයතනයත් එක්ක සාකච්ඡා කරා. වුන් බොහොම සාධාරණ තැනක ඉන්නවා. එහෙම දඩබ්බර තැනක නැහැ. නමුත් මම කියන්නේ මේක ස්ට්‍රක්චරලි ඔබතුමා කිව්වා වගේ ස්ට්‍රක්චරලි ෆුල් වෙනසක් කරන්න ඕනේ. පේමන්ට් කරන විදිහේ ඉඳන් ප්ලේයර්ස්ලාගේ විකට්ස් අපේ ලංකාවේ මේ දවස්වල ඩොමෙස්ටික් සීසන් එක බැලුවොත් ලකුණු 200ක් ගහපු විකට් එකක් හොයා ගන්න පුළුවන්ද කියලා බලන්න. ඒක තැනක ලකුණු 200ක් ගහපු විකට් එකක් නැහැ. කියන්නේ විකට් හොල්මන් සම්පූර්ණ. කියන්නේ හරියට ඒ පැත්ත ගැන අපි ඉන්වෙස්ට් කරලා නැහැ. ඒ ගැන අපි කන්සන්ට්‍රේට් කරලත් නැහැ. ඉතින් ඒ වගේ ගොඩක් වෙනස්කම් ටිකක් වෙන්න ඕනේ. ඒ වගේම රූරල් ක්‍රිකට්. ලංකාවේ මගේ තියෙන එකම අවුල මට තියෙන්නේ ඇත්තටම මාතරින් සනත් ජයසූරියාව අපිට මතකයි. එහින් යාට ආපුවම ගාල්ල වනිදු දැන් ඉන්නවා වනිදු ඒ සෙට් එක රමේෂ් මෙන්ඩිස්ලා ඒ සෙට් එක ආපු කට්ටිය ඉන්නවා චරිත සලංකලා. ඊට පස්සේ අම්බලන්ගොඩයි, කලුතරයි, පානදුරයි, මොරටුවයි, කොළඹයි වත්තලත් ඔය ඉන්නවනේ ඇන්ජලෝ මැතිව්ස්ලා ඒ කොසේ නැන්තිනිස් කියපු ළමයිට ඒකද සමින්ද වාස්ලා ඒකත් ඒ කාලේ ආවා ඩිල්ලාරා ඩිමාසන් ඩෙන් ආවා. එතනින් හැර මීගමුර මාරිස්තලාගෙන් එහාට කොයිද ක්‍රිකට් තියෙන්නේ? හරි කුරුණෑගලින් රංගනහෙරත් ආවා නුවරින් ක්‍රීඩකයෝ දෙතුන් දෙනෙක් ආවා. ඔන්න ඔච්චර ලංකාවේ ක්‍රිකට් ගහන්නේ. අම්පාරෙන් ඇවිල්ලා තියෙනවද? නුවරිලින් ඇවිල්ලා තියෙනවද? මොණරගලින් ඇවිල්ලා තියෙනවද? බදුල්ලෙන් ඇවිල්ලා තියෙනවද? මේ කොහෙන්වත් ක්‍රීඩකයෝ නැහැ. ක්‍රිකට් ක්‍රීඩාව නැහැ ලංකාවේ ඇත්තට. ක්‍රිකට් ක්‍රීඩාවත්
ඉලීට් පැලන්ටියක ක්‍රීඩාවක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් අපි ඇත්තටම බිලියන 1.5ක ඉන්දියාවත් එක්ක ගහද්දී අපි ගහන්නේ මිලියන 4ක් එක්ක. මිලියන 4ක ජනගහනයක් ඉන්න ප්‍රතිවල තමයි ක්‍රිකට් තියෙන්නේ ලංකාවේ. ඒ නිසා තමයි මම හිතන්නේ ජනාධිපතිතුමා බිලියන 1.5ක් රූරල් ක්‍රිකට් පිචර්ස් හදන්න ආමි එකත් එක්ක එකතු වෙලා සිද්ධාර්ථ වෙත්තුමුන්ටයි අරවින්ද දිසිල්ලටයි තව කවුරු හරි චේම්බර් ඔෆ් කොමර්ස් එකේ ප්‍රෙසිඩන්ට්ටයි කොමිටියක් පත් කරලා බාර දීලා තියෙනවා ලංකාව වටේ ක්‍රිකට් පිචර්ස් පාසල් ක්‍රිකට් වලට හදන්න. දැන් අපි ගමු ලුම්බිනි වගේ ඉස්කෝලයක්. ඉසිපතල වගේ ඉස්කෝලේට ක්‍රීඩාංගණයක් නැහැ. ක්‍රිකට් ගහන්න. ඔවුන් ඉන්නෝනේ අන්ත ඔවුන්ට මේ මුදල නැහැ. ගෙවන්නේ ඒ තරම් මුදල් නැහැ. මේවට ගෙවන්න තියෙන නිසා මම හිතනවා පාසල් ක්‍රිකට් ක්‍රීඩාව හරිතැනකට ගේන්න නම් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මේ සියලු දෙනා එකතු වෙලා ලංකාවට ක්‍රිකට් ප්ලෑන් එකක් ඔබතුමා කෝගේ ස්ට්‍රක්චර් එකක් අනිවාර්යෙන් නිර්මාණය කරන්න ඕනේ. ඒකත් කොහොමද කරගන්න ඕනේ හිතන්නද? ඔබතුමා ප්‍රකාශ කරා ඊයේ ප්‍රකාශ කරා කියලා හැමති බලතල අවශ්‍ය නැහැ කියලා ඔව් මාත් එක්ක ගිහුවම පොඩ නිකන් අවුල් වගේ වුණා. හිත පොඩ්ඩක් අප්සෙට් ගියා. හැබැයි ඉතින් ඒ වුණාට මට පස්සේ තේරුණා ලොක්කා මොකද්ද කිව්වේ කියලා ප්‍රෙසිඩන්ට් කියන්නේ ඇත්තසෙම ක්‍රීඩා ඇමති කෙනෙක්ගේ බලතල කිව්වමනේ ඔය ඉන්ට්‍රීම් කොමිටි දාන්නේ. එතකොට තමයි ඔය ක්‍රීඩා ඇමතිට පුළුවන් වෙන්නේ කාවද සිලෙක්ටර්ස් දාන්නේ. ඇත්තටම මේක ක්‍රීඩා ඇමතිගේ ජොබ් එක නෙමෙයිනේ. ඒක එහෙම වෙන්න විය යුතු නැහැ. ක්‍රීඩා ඇමති විය යුත්තේ ඇයිලා පොලිසි වලට ඒ පණ අනපනත් වලට ඒ රටේ නියෝජනය කරන පුද්ගලයාගේ ඒ දේවල් වලට මිසක මේකේ ස්ට්‍රක්චර් එක සම්පූර්ණයෙන්ම වෙනස් විය යුතුයි. අපි ක්‍රීඩා ඇමතිට ඒ බලතල අනිවාර්යෙන් මේ අලුත් ක්‍රීඩා පනතය ඇතුළෙන් අයින් වෙනවා. ඔබතුමා ප්‍රකාශ කරනවා මේ පරාජයන්ට වගකියුත්තන් හොයලා මොනවද කරන්න ඕනේ හැබැයි අපි දකින්නේ නැහැ තාම මාත් ඉතින් මාත් බලන් හිටියා කරයිද කියලා කරන්නේ නැත්නම් ඉතින් අපිට හරි කරන්න වෙනවා. දිගටම පෙන්නනවා හයි පර්ෆෝමන්ස් රේට් එකේ හෙඩ් කරන්න කියලා යරමියාරත්න අදහසක් තියෙනවා තාම කරලා නැහැ ටීම් කියලා විදේශ ජාතිකයෙක් මං හිතන්නේ එතන ඔක්කොම අවුල් කරලා තියෙන පැහැදිලිව. ඒක තමයි ප්‍රධාන ප්‍රශ්නේ තියෙන්නේ මම සමජයසුන් මහත්තයා එක්කත් කතා කරලා දවස් දෙකක් ඉඳලා. මේවා වෙන්නේ නැහැ ඉතින් වචනයට නෑ දැන් යාගේ මම හිතන්නේ එතුමාගේ කොන්ට්‍රැක්ට් එක ඉවර වෙනවා. මම දැන් මේ මාසේ අන්තිමටද කොහෙද? මම ඒගොල්ලන්ව තාම මුණ ගැහිලා නැහැ. සාමාන්‍යයෙන් මම ඒගොල්ලන්ට කියන්නේ මම ඒගොල්ලන්ගේ දේවල්ට ඇඟිලි ගහන්නේ නැහැ. හැබැයි ඕනම කෙනෙක්ට KPI එකක් දෙන්න ඕනේ. තමන් විශේෂම ක්‍රිකට් වල ඒගොල්ලන්ට ගෙවන පඩියත් එක්ක ඩොලර් 15000ක් විතර මේ මනුස්සයට ගෙවනවා මාසෙට. ඒතකොට මේ 15000ට යා යුතුයකමක් කරන්න ඕනේ. මොකද ඒක ICC ගෙවුවද කවුරු ගෙවුවද කියන එක නෙමෙයි අදාළත්තේ. ඒ වුණාට අපේ ක්‍රීඩකයන්ට යාගෙන් සේවයක් වෙන්නේ නැත්නම් එතනදී මම ක්‍රීඩා ඇමතියට මැදිහත් වීමක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් මම ICC එකේ මේ ක්‍රිකට් ආයතනයේ සල්ලි වලට මැදිහත් වීමක් නෙමෙයි. නමුත් අපේ ක්‍රීඩකයන්ට සාධාරණයක් වෙන්නේ නැත්නම් එයාට අවශ්‍ය ට්‍රේනින් එක දෙන්නේ නැත්නම් ඉතින් එතනදී මම ක්‍රීඩකයෝ රකින්නේ මම ඉන්නෝනේ. ක්‍රීඩා ඇමතියට මම කෝගේ පරිපාලනයට ඇගිලි ගහන්න නෙමෙයි. නමුත් ඒක කරන්න ක්‍රමයක් තියෙනවා. මම කරලා වෙන්න. Minister, can you tell us what you mentioned about the IMF and the tax? Or usually in other countries, tourists are allowed to reclaim part of the VAT when they Yes, leave. so right now we are on a grey area on that. So now, from today onwards, I think IMF team is here in till about the 19th. So they are meeting different teams just to get an understanding. So they would have put certain regulations, but certain things are not practical. So for us, especially from 0 to 18, you can't go on right away because they have already made the bookings up until October of 2024. So I mean, that's an absolute loss. And the biggest danger here is if they start opening offshore accounts, right? If the DMC companies don't bring the money into Sri Lanka and keep it elsewhere and make the payments elsewhere, then this whole concept will fall apart of what the taxes, what they try to do. So we're trying to explain it to IMF. They are quite reasonable apparently as to the state minister. So he wanted us to lobby it today. I think our team is going to go today or tomorrow. Today they have the meeting, so hopefully we'll have a better outcome. So you are trying to make tourism zero-rated industry or what? Not zero. Can you explain? No, actually, if you really see earlier, the DMCs were not liable for any taxes. So that basically it was zero. Because the reason is because we have to make sure that the remittance come into the country. But by introducing this new VAT system coming into the DMCs also, then there is a possibility that where they can do their transactions in another country. So thereby the foreign remittance are not coming to the country. So that's the issue we have. So as a group we are lobbying with the IMF and we are trying to explain. Because there again the other danger is most of the tourist arrivals that we are expecting for 2024, most of them have already booked. And the rates have been agreed with the DMCs. So suddenly going up by 18%,
can have a detrimental effect on the arrivals. So that is something that we are trying to address and get it clear within the next few days. So how many bookings do you have like totally? Well, if you really see currently when we checked it, if you really Colombo and outstation hotels, they are maintaining up to about April about 80 to 85%, which is a good sign. Till Easter. Till Easter we have good, but you know we are hopeful that it will continue for the rest of the year as well. But right now we have confirmed bookings up to about 80 to 85%, Colombo and outstation. So this, also this marine tourism, I think there was a complaint some time ago and yachting companies try to come here that we have one of the reasons that we don't have a lot of yachts is that the Director General of Merchant Shipping wants a ICA classification, none of which is there in Thailand or Maldives. So some of the people who came here also went back. Well, actually, there was one reason for that is we didn't have a proper classification criteria for marine tourism, which we have done right now. So thereby all these issues are governed and regulated by SLTDA. So currently there is no issue, so we can open it out to... You solve the problem with the yacht? With the classification, it's done. I can share with you the classification. Done, yeah. But It's yeah, in process. Finalized. It's finalized. But there are a few grey areas which we are getting the ADB assistance to clear that for us. And also we are trying to make 3 yacht marinas, one at the port city, one at Gaul, and one in Trinco. And what we want to attract is also, let's say we take Koggara for Gaul. For an example, if the high rich Indians who have their yachts in Dubai, which is very expensive to keep, can park their yachts in Sri Lanka, in place like Gaul, they can fly their private jet into Mattala or Koggala itself and then take the yacht trip. So it's an ideal destination to be promoted for high-end tourists also. So when it comes to the tourist income this time, we claimed it was about 2.8 billion, not 2.8, 2.08 billion. But to be honest, there is a problem of actually figuring out how much they brought to the country. Because one is, that's all the immigration data we take. But they spend much more than that. If you ask me personally, if I say if they shared 2.2 billion for their immigration, I'm sure they would have spent here more than 4.5 billion, 5 billion, because double. I mean, even if we go abroad, mostly we just put a cash amount that you take. But then the credit cards, then sometimes the booking is directly done, right? So all the tour packages are paid. So they just only put $2,000 that we bring to the country. But it's much more than what they have bought into the country. So that's why we've got a cabinet decision now to go for a massive data collection project, which we will know exactly which country came most, what they spend on, which restaurant they went into. So we will have all the entire data. So for us to do the next year's planning, this will happen. So very soon, within the next 2 months, this particular project will get offline. Indian Chamber of Commerce appeal to boycott Maldives කියලා. So making මගේ වෙලා දැන් මේකෙන් වෙන්නේ ඇමතුමනි දැන් ලක්ෂද්වීපය ඒගොල්ලෝ ප්‍රොමෝට් කරනවා. මේකෙන් අපිට වාසියක්ද තියෙන්නේ? පට්ටවාසියක් තියෙන්නේ. මේක අපේ ස්ථාවරේ කොහොමද සර්? අපි නෑ ඉතින් අපි ස්ථාවරේ කියන්නේ මමත් එක දවසක් ගිහලා මොකද මාලදිවයින්ට කියලා මාලදිවයින් මාත් එක්ක එල්ල ගත්තනේ. මොකක් හරි මං කොහොම මාලදිවයින්ට තියෙන්නේ මූද විතරයි. ලංකාවට මූදයි ඔක්කොමයි තියෙනවා කියලා. මාලදිවයිනේ සංචාරකවතුමාට මල පැන්න මාත් එක්ක. හරි. කළා මොකක් හරි ට්වීට් වලියක් ගියා අපි දෙන්නගේ. ඊට පස්සේ ලොක්කමට බැන්නා. මං ඊට පස්සේ මාලදිවයිනේ සමාවෙල්ලුවා. ඊට පස්සේ වැඩි ෂේප් වුණා. ඉතින් මං කිව්වේ ඒ වෙලාවෙත් මං කිව්වේ අපි දෙගොල්ලන්ට එකතු වෙනවා. ඇත්තටම මාලදිවයිනේ මූද සුන්දර මූදක්. හරි. ඒත් මං කියනවා ලංකාවේ මූද පිරිමි මූදක් කියලා. ඒක පොඩි අර ගැඹිරත්වයක් තියෙන මූදක් කියලා. මං අර ඒ කතාවට කාත් එක්ක කියද්දි කියපු කතාවක්. හැබැයි ඒකෙන් පස්සේ අපි ඒගොල්ලන්ට එකතු වුණා. මාලදිවයිනේ අපි එකතු වෙලා අපි ජොයින්ට් ප්‍රොමෝෂන්ස් කරමු කියලා තැනකට ආවා. මොකද ඇත්ත ලංකාවේ ගොඩක් දේවල් තියෙනවා. ඒන්ෂන්, හිස්ටරි, කල්චර්, අරම ඔක්කොම. හැබැයි මෙතනදී ඉන්දියාව බොයිකොට් වීම තුළ ඉන්දියාවේ ඊගාව නෙක්ස්ට් ඩෙස්ටිනේෂන් එක වෙන්නේ කෙලින්ම අනිත් පැත්තට හැරෙන්නේ ලංකාවට. ඒ නිසා අපිට ලොකු ඔපචුනිටි එකක් තියෙනවා. අපි ඒකේ මැක්සිමම් ගන්න ඕනේ. ඉතින් මම ප්‍රොමෝෂන් බියුරෝට කියලා තියෙනවා.
ඒක අපි ඇත්තටම ඇමතුමා මෙන්ෂන් කරා ජෝති මාල් ටායි ප්‍රෙසිඩන්ට් අපි යත් එක්ක කෝල් එකක් තිබ්බා දැන් දවස් දෙක තුනකට ඉස්සෙල්ලා අපි මේක ප්‍රවේශම් වෙන්න ඕනේ අපි බිස්නස් ටු කන්සියුමර් යන්න හොඳ නැහැ මොකද මාලදීවෙනත් කියන්නේ අපිට ඇමතුමා කිව්වා වගේ අමතක කරන්න ඒවා අපේ සේවකයෝ ලංකාවේ සේවකයෝ ඉන්නවා මාලදීවේ 150කට විශාල ප්‍රමාණයක් ලංකාවේ ඉන්වෙස්ට්මන්ට් උත් ගොඩක් තියෙනවා මාලදීවේ ඒක අමතක කරන්නත් හොඳ නැහැ ඉතින් අපි B2B යන්න ඕනේ කියන්නේ බිස්නස් ටු බිස්නස් දැන් අපි DMCs වලට කතා කරන්න නම් මොකද අපි මමයි ඇමතුමයි පෙබරවාරි මාසේ යනවා OTM ලල්ලම් ඉන්දියාවේ තියෙන ලොකුම ට්‍රැවල් ෆෙයා එකට ගිහිල්ලා අපි ස්පෙෂල් ඉවෙන්ට් එකක් කරනවා මාල්දීවියන් ඉන්දියන් මාල්දීවියන් DMCs එක. අපේ බෙනිෆිට්ස් පස් කරන්නේ අපේ ස්ලයිඩ් එකයි ටැසල් එකයි එකතු වෙලා ස්පෙෂල් ඉවෙන්ට් එකක් කරන OTM වල මේ බිස්නස් අපි කියන්නේ ඩිරෙක්ට් අටැක් කරන්නේ නැහැ මාල්දීව්ස් වල එකක් අපි එහෙම හිතලවත් නැහැ. අපි කියන ඒගොල්ලෝ මේවා වෙන ටික අපි කොහොමද මේ පැත්තෙන් ඩිරෙක්ට් කරන්න ස්ට්‍රැටජි එකක් දැනටම හදාගෙන යනවා. තව questions දෙකයි දැන් ගොඩක් එකටත් කිට්ටුයි. තව එකක් තියෙනවා වචනයක් කිව්වා අපි සංචාරක මර්මස්ථාන නොවුන තැන් තමයි ප්‍රොමෝට් කරන්න ඕනේ කියලා. ඒ ජනාධිපතිතුමා කියනවා මේ ප්‍රොවින්ස් 9ටම සංචාරක මේ වැඩ කටයුතු 9 මුල් කරගෙන කරන්න කියලා. ඒකට තාම වැඩ පිළිවෙලක් වුණාද නැද්ද මම නෑ හදලා තියෙනවා. ඔව් එතකොට මිස්ටර් චාල්ස්ට මතක ඇති මම ඔබතුමාට යෝජනා කරා මේ දැන් කුරුණෑගල තියෙන රාජධානි 4ක්. එතකොට හැබැයි ඒකේ තියෙනවා මම ලිස්ට් එකක් ගත්ත 500කට ආසන්න සංඛ්‍යාවක් තියෙනවා මර්මස්ථාන නොවුණු. හැබැයි දකුණේ එච්චර නැති වුණාට දකුණ ප්‍රොමෝට් කරන්න ඕනේ නැහැ. හැබැයි කුරුණෑගල ප්‍රොමෝට් කරන්න ඕන. එතකොට නැගෙනහිර පැත්ත ප්‍රොමෝට් කරන්න ඕන. හැබැයි මේවට ප්‍රතිපාදන නැහැ කියනවා ඔබතුමාට යෝජනා මොනවාද? දැන් මම කියන්නේ මේ ප්‍රොවින්ස් 9ට ගවර්නර්ලා 9 දෙනෙක් ඉන්නවා. චාමන්ලා ඉන්නවා. සෙක්‍රටරිලා ඉන්නවා. ඒතකොට ඊටත් පල්ලෙහා තව සේවකයෝ ගොඩක් ඉන්නවා. ඇයි මේකට හොඳ අධ්‍යක්ෂණයක් දාලා මේක කරන්න බිලියන එක බිලියන කරගන්න. අපේ ප්‍රොවින්ෂල් සිස්ටම් එකක් තියෙනවා. දැන් අතර පෞද්ගලික අවුරුදු ඇතුළත තුළ මේ ප්‍රොවින්ෂල් ටීම්ස් යූස් කරලා අපි අලුත් දැන් 4000කට වැඩි ප්‍රමාණයක් අයිඩෙන්ටිෆයි කරලා තියෙනවා. හැබැයි ඒ 4000ම අපිට එකපාරටම ඉන්ටර්නැෂනල් මාකට් එකට ගෙනියන්න බෑ. ඉස්සෙල්ලා අපි මේක ඩොමෙස්ටික් මාකට් එකට ගෙනියන්න ඕන. ගෙනියලා ඒ ඒරියා එක පොපියුලරයිස් කරාම තමයි ඒ ඉකෝසිස්ටම් එක ඒරියා එකේ හැදෙන්නේ. ඔබතුමාට පොඩි දෙයක් කියන්න දැන් මේ අපේ ගවර්නර්ස්ලා ඉන්නවනේ. ඒ ඔය සමහර ඇත්තට මම කතා කරලා දෙන්න මට ඒකට උදාහරණ දෙන්නත් පුළුවන්. ඒතර අපේ ලක්ෂ්මන් යාපෑමතුමා කියලා. ඒතර එතුමා කැමති ඒ පැත්ත දියුණු කරන්න. තව ඒ කියලා කියන පුත්‍රයෙක් ඉන්නගෙන අනිත් පැත්ත එයා කියන නෑ මේවා කෙරෙන්නේ නෑ මෙහෙමයි කියන්නේ. එහෙම නැතුව මම කියන්නේ ඒගොල්ලන්ට පොඩි chance එකක් දීලා සභාපතියෝ ලේකම්ම තව ඉන්නවා කරන්නේ ඒගොල්ලොත් එක්ක බැරිද මේක අනිවාර්යයෙන්ම අපේ විශේෂ අමාත්‍යාංශයේ ඒගොල්ලන්ගේ සහය ඇතුව තමයි අපි මේ මට්ටමට යන්නේ. ඒ කියන්නේ අපේ මිනිස්ට්‍රි එකත් එක්ක කෝඩිනේට් කරලා මේකට අපිට ඇත්තටම මේ 2022 23 අපිට ප්‍රතිපාදන ගන්න පොඩක් අමාරු වුණා රටේ ආර්ථික තත්ත්වය මත. හැබැයි දැන් අපි මේ තත්ත්වයෙන් ගොඩ ඇවිල්ලා අපි මේ අවුරුද්දේ බජට් එක කරද්දී මේවට අවශ්‍ය ප්‍රතිපාදන අපි ફોකස් කරලා තියෙනවා. ඒ අනුව මට විශ්වාසයක් ඇතුව කියන්න පුළුවන් සාමාන්‍ය කර පරණම දැන් පෙන්නන්න නැතුව අලුත් යම් දැන් කීපයක් අපිට මාකට් එකට ගෙනියන්න පුළුවන් හැකියාවක් තියෙන කියලා විශ්වාසයෙන් කියන්නේ. ඒ වගේම අපි අර හයි එන්ඩ් ටූරිසම් වලට විශේෂම ඔය ස්කයි ඩයිවිං ස්කූල් එකක්. දැන් මතන ඒගොල්ලන්ට අවසර සියලු දේ ලැබිලා දෙනවා. ඒගොල්ලන් ලැබිලා දෙන්නේ රත්බලානෙන් ගිහිල්ලා ඩයිව් එක කරන පානදුර අර කැලිඩෝ බීච් එකේ ඒ හරියට තමයි බහින්න පුළුවන් වෙලා දෙන්නේ. හැබැයි ඒගොල්ලන් ඉල්ලනවා පෝත් සිටියට බයි. ඉතින් සාමාන්‍යයෙන් ලංකාවේ වක්කරි වැඩක් ගන්න ගියාම ඉතින් පොඩි අරුබුද එනවනේ. ඉතින් මේකේ හයි සිකියුරිටි සෝන් කියනවා, එහෙම බෑයි කියනවා. ඉතින් ප්‍රශ්න තියෙනවා. ඉතින් හැබැයි ලංකාවේ මම හිතනවා ඕවා වෙන්න ඕනේ. අර හොට් එයාර් බලූනින් කියන ඒවා දැන්ට ලංකාවේ තියෙන 5ක් විතර. අපි ඒගොල්ලන්ට කියලා දෙනවා අපි ඒකට විශේෂ ඩිස්කවුන්ට් එකක් දෙනවා. මොකද ඒව වලින් තමයි හයි එන්ඩ් ටූරිස්ට්ලා එන්නේ. ඒතර ඒගොල්ලන්ට මොහරි කරන්න තියෙන ඩොලර් 400ක් ගන්නවා එක ඩයිව් එකකට ඒගොල්ලන්. එයාමතුමා දැන් වග තියෙනවනේ. වග කියන්නේ ඇත්තටම ලොකු දෙයක් බලන්නේ නැහැ. නමුත් අද කොච්චර ආදායමක් ඒ පැත්ත ලබනවද? කොහෙද? වග. එතකොට කුරුණෑගල පුළුවන් අර පුත්තලම ඔබතුමා කිව්වා වගේ අපිට නෑ කුරුණෑගල මොකක් හරි අපේ අර මේකේ සස්ටේනබිලිටි උපාධිලගේ තියෙනවා අර මොකද ඒ ගඟ මොකද්ද මේ මොකද ලොකු ප්‍රොජෙක්ට් එකක් තියෙනවා එකක් යනවා මම අපි ඒ ටික ඔයගොල්ලන්ට දෙන්නම් සම්පූර්ණ අනිත් එක දැන් අපි පොඩක් ඉවර කරමු මොකද ඔබතුමිය අහපු ප්‍රශ්නෙට අපි ඒෂියන් ඩෙවලොප්මන්ට් බැංක් එකත් එක්ක දැන් අවුරුදු එකමාරක් තිස්සේ වැඩ කරනවා අපි ස්ථාන අඳුනගන්න
350ක් ඒ කියන්නේ අපි සීගිරිය දඟුල්ල වගේ 350ක් ඒ අතරතුරේ තව වීඩියෝස් අපි 250ක් කරනවා ඒ වගේම තව ස්ථාන 4000ක් අඳ 2500ක් අඳුරගෙන තියෙනවා පින්තූර අර අපි ඇප් එක ඇතුළට දාන්නේ. ඒ කියන්නේ ටූරිස්ට් කෙනෙක් එයාපෝට් එකේ ලෑන්ඩ් වෙන QR කෝඩ් එක ස්කෑන් කරලා මේ ස්ථාන ඒ පිළිබඳ අපි දන්නේ නැති දැන් අපේ ලංකාවේ මිනිස්සු මේවා 150කට වැඩි මේ දැන් ස්ථාන හඳුන්වාගෙන තියෙනවා. අපි තනියෙන් මේ කරේ ඒෂියන් ඩෙවලොප්මන්ට් බැංක් එක අපේ ආයතනය තව අනිත් ආයතන ටික සම්බන්ධ කරගෙන කවුද එකමාරක් විතර ගියා ඩෙවලොප් කරන්නේ. අපි හිතනවා මාර්තු මාසේ අපේ ග්ලෝබල් කැම්පේන් එකත් එක්ක මේක ලොන්ච් කරන්න පුළුවන් කියලා. දැන් බොහොම ස්තුතියි මම හිතන්නේ අපි ප්‍රශ්න තියෙනවා අන්තිම ක්‍රීඩා ප්‍රශ්නය අන්තිම ක්‍රීඩා. ඔබතුමා කෝ ICC එකේ මේ CEO කිව්වා කියලා මාර්තු මාසේ තමයි අපි මීටින් එකක් තියෙන්නේ. නමුත් Zoom මීටින් එකකින් ඇවිල්ලා අපේ රිපෝට් එකේ සහන ඉවත් කරනවා කියලා. මේ මාසෙත් තව දවස් 20ක් තියෙනවා. ඒ කියන්නේ කොයි කාලෙ විතර බලාපොරොත්තු නෑ මේමයි ඒක දිනයක් කරේට කිව්වේ නැහැ. නමුත් දාර AGM එකක් තියෙනවනේ. විශාල AGM එකක් තියෙන AGM එකකට මම ජූලි මාසේ තියෙන්නේ ලංකාව තමයි නම් වෙලා තිබුණේ. ඒතර AGM එක ආවන ලංකාවට විශාල ලොකු පිකප් එකක් ගන්න තිබ්බා එකේ. ඉතින් ඒකත් දෙන්න බෑ කියලා බැරි තත්ත්වයක තියෙන්නේ අපි මේ සස්පෙන්ඩ් වෙලා තියෙනවා. ඉතින් අපි ඒ නිසා ඒක ගැන සාකච්ඡා කරපුවම ඒක ගන්න නම් අඩුම ගානේ පෙබරවාරි 15 වෙනිදාට ඉස්සෙල්ලවත් තහනම අපි ඉවත් කරගන්න ඕනේ. ඒ නිසා මට ලොකු විශ්වාසයක් තියෙනවා ඊයේ කතා කරපු විදිහට දැන් මම හිතන්නේ එතුමාගේ ඊයේ විසිට් එක උනේ අපේ කමිට්මන්ට් එක කොයිතරම්ද කියලා බලන්න. ඉතින් ඒකල්ලා එයා ඒක රිපෝට් කරන්න එපේ බෝඩ් මීටින්ගක් කෝල් කරන්න එන්නේ ඒගොල්ලන් Zoom එකෙන්. ඒ බෝඩ් මීටින්ගම කෝල් කරද්දි ලංකාවේ මොකද්ද උනේ කියන එක කියන්න එපේ. නොවැම්බර් 18 තමයි මීටින් එකක් තිබුණේ. ඔව්. හැබැයි ඒගොල්ලෝ නොවැම්බර් 10 අපේ සස්පෙන්ඩ් කරා ඔය වගේම මීටින් එකක් තියලා. නෑ නොවැම්බර් 10 නෙමෙයි සස්පෙන්ඩ් කරේ. ඒගොල්ලන් බෝඩ් මීටින් එකමයි සස්පෙන්ඩ් කරේ. නෑ 18 තියන්නේ. නොවැම්බර් 10 සස්පෙන්ඩ් කරා. සස්පෙන්ඩ් කරා මම හිතන්නේ සස්පෙන්ඩ් කරා. තමයි ඉන්ටරිම් එක දැම්මේ. නොවැම්බර් 10 අපි සස්පෙන්ඩ් කරා. ඒ 22ද කොයිද මීටිම තිබ්බේනේ. ඒ 18 තියන්න තිබුණේ. 18 තිබුණේ. ඒගොල්ලෝ වර්ල්ඩ් කප් එකත් එක්කම Zoom මීටින් එකක් තියලා තමයි අපි මට මතකද සම්මිසිල් වල එහෙම හිටියා නේද එලා නැත්නම් Zoom මීටින් එකද තිබ්බේ. ඉතින් ඒ වගේම Zoom මීටින් එකකින් මේක ගලවයි. හැබැයි කොහොමදත් මාර්තු මාසෙ වෙනකන් ඉන්න එකක් නැහැ කියලා මට ලොකු විශ්වාසයක් තියෙනවා. බෝඩ් මීටින් තියෙන ආයෙත් මාර්තු මාසේ. ඒ බෝඩ් මීටින් මාර්තු මාසෙ වෙනකන් ඉන්නේ නැහැ. එතුමා කතා කරපු විදිහට මම හිතන්නේ සභාපතිට එතුමාට කියන්න ඕනේ ජනාධිපතිතුමාත් මගේ කමිට්මන්ට් එක මොකද්ද අපි මොකද්ද ස්පෝර්ට්ස් ලෝ එක ගැන කරන්නේ මොකද්ද සබ් කමිටිය ගැන කරන්නේ ඉතින් ඒගොල්ලන් සාකච්ඡාවක් කරන්න ඒගොල්ලන් කරුණු දැනගෙන ඉන්න බෑ ඒක දැන ගැනීම සඳහා තමයි මම හිතන්නේ ඒගොල්ලන් ඊයේ විසිට් එක කරේ හැබැයි මම පැහැදිලිව කියන්න පුළුවන් යනකොට ඉතාලම සාධාරණ ප්‍රතිචාරයක් සතුරු වෙන්න පුළුවන් ප්‍රතිචාරයක් දීලා ගිහින් අපි වෙනකම් බලන් නැත්තම් වෙන්න ඉස්සෙල්ලා කියලා බැනුම් ගන්න ඕනේ නෑ ඒක ඇවිල්ලා ඇත්තටම මුදල් ඇමතුම් වර්තන අපි දුන්නේ. හැබැයි ඒකෙදී මම හිතන්නේ ඒගොල්ලෝ මොකක් හරි ක්‍රයිටීරියාවක් සෙට් කරන්න නැති IMF එක සාමාන්‍යයෙන් එහෙමයි සාකච්ඡාවල දෙන්නේ. එතකොට ඒකට වැටෙන ඔක්කොම ඒ ක්‍රයිටීරියා එක ඇතුලේ වැටෙනවා. ඉතින් යම් දේවල් ප්‍රැක්ටිකල් නැති වෙනවා. ප්‍රැක්ටිකල් නැති වෙන්නේ අපිට විශේෂයෙන්ම මොකද දැනටමත් මේ වැට් එක ගැන කියනකොටත් මේ ලංකාව විකුණලා ඉවරයි ඔක්තෝබර් මාසෙ වෙනකම් විතර ෆෝවර්ඩ් බුකින්ග්ස් අරන් ඉවරයි. ඒතර ඒක චේන්ජ් කරන්න බෑ. සමහරව පේමන්ට් උත් කරලා ඉවරයි. ඒ නිසා මම හිතනවා එතන සාධාරණයක් අපිට ලැබෙයි කියලා විශ්වාස කරනවා. මොකද IMF සමහර දේවල් වලදී එහෙම amendments වලට ගිහිලා තියෙනවා. එකපාරකොත් මම හිතන්නේ ওই ජුවලරි වල මොකක් හරි එකක් ආවා. ඒකත් උන් චේන්ජ් කරලා ඒ විදිහට සාධාරණ තැනකට ගෙනල්ලා දීලා තිබුණා. නෑ IMF එක ගෙනල්ලා තියෙන ඒ කියන්නේ කොන්දේස් වල උඩින්ම තියෙන එකක් තමයි ලංකාවේ ආදායම වැඩි කරගන්න ඕනේ කියන එක. මම අර මේ ප්‍රශ්නෙට මතවල මම අහන්නේ. ලංකාවේ ආදායම වැඩි කරගන්න ප්‍රධාන මාර්ගයක්නේ සංචාරක කර්මාන්තය. එතකොට ඔය කියන සාධාරණ සැකය අපිට තියෙනවා IMF එකම ඔය යෝජනා ගෙනේද එහෙම නැත්නම් ඒක ආරාම මේ සංචාරක කර්මාන්තෙ මේක වෙන්නද කියන එක. නෑ ප්‍රතිලාභ. නෑ අපි ඇත්තටම ප්‍රසන්ට් කරන්නේ වැට් එකෙන් ලබන 11000කට වඩා ඊට වඩා ගොඩක් ප්‍රතිලාභ රටට ලැබෙනවා මේ සංචාරයේ රටාවම කියන එක. මොකද ඒ ටෝටල් ඉකෝසිස්ටම් එකම සල්ලියනවනේ. ප්‍රෙස් එකේ ඉන්නේ. ඒක මට්ටමේ ටැක්ස් මත විතරක් බලන්න නරකයි. ඒක තමයි අපි පැහැදිලි කරලා දෙන්න හදන්නේ. මතුවෙච්ච කාරණේ මේ 118ක ටැක්ස් එකක් ඇඩ් වුණාම ඔල්රෙඩි බුකින්ග්ස් කන්ෆර්ම් කරලා තියෙන අයට ඒක ප්‍රශ්නයක් කියලා. ඔන්න ඒක තමයි අපි අතර විසඳන්න හදන්නේ. දැන් ඒ වගේ අවස්ථාවකදී සමහරවිට දිගට වෙන්නත් පුළුවන්. සමහර හැබැයි උනට සම් කැන්සලේෂන් අපිට එක්ස්පෙක්ට් කරන්න වෙනවා.
So ඒ පදනම මත work out කරලා අපි බලන්නේ මේක tax එකකින් එන ලැබෙන ප්‍රමාණයද නැත්නම් මේ tourism වලින් මුළු රාජ්‍ය ආදායමට ලැබෙන ප්‍රමාණය කොහොමද කියන එක තමයි අපි පැහැදිලි කරලා පෙන්වන්නේ. දැන් අපි point out කරන්නේ ඇයි IMF එක convince කරන්න බැරි කියලා ලංකාවේ ප්‍රධානම ආදායම මාර්ගයක් වෙන මේක මේ tax concessions වලට නැති ඒක තමයි කන්වින්ස් කරන්න අද වීඩියෝ තියෙන්නේ. අද වීඩියෝ තියෙන්නේ ඒක. අන්තිම එක දැන් මේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක මම කතා කරන්නේ මේ ඒ දෙවෙනි වීඩියෝ එකේ තියෙනවා ටුක් ප්‍රයිස් කියලා. එතකොට අපි දන්නවා පෞද්ගලික කාලේ ලංකාවේ සංචාරකයන්ට මේ ලංකාවේ ඩ්‍රයිවර්ස් ලයින් ආපු ප්‍රශ්න. ඒ වගේම බීච් බෝයිස් ලගේ ඇතිවලා තියෙන ප්‍රශ්න. මේවා ගැන මොනවා හරි නිකන් ජෙනරල් ලෙවල් එකේ මොනවා හරි සිස්ටම් එකක් මම අද මේ මාධ්‍ය සාකච්ඡා ඉවර කරන්න ඉස්සෙල්ලම ඔයගොල්ලන්ගේ සියලු දෙනාගේ විධිමත් කරන්න හිටියේ. මම හිතන්නේ දැන් ඒ ප්‍රශ්නට මම උත්තර දෙන්න. මොකද මම හිතන්නේ සාර්ථකව අපිට 2023 වසර අවසන් කිරීමට ඔබ සියලු දෙනා දැක්වූ සහායවල ගොඩක් ස්තුතියි. මම හිතන්නේ අපි 2024ට පාතා බලන්නේ කරතවයකට මුහුණ දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම රටට මම හිතන්නේ අපි බලාපොරොත්තු නොවු ටූරිස්ට් ප්‍රමාණයක් අපේ තියෙන දැන් ફોකාස්ට් එක අනුව ඊගෙන අපි බලාපොරොත්තු වෙනවා. මම සියලු මාධ්‍යවේදීන්ගෙන් ඉල්ලා සිටිනවා මේ පණිවිඩය කරුණාකරලා රටට ගෙනියන්න. අපිට මේ රටට එන විදේශිකයා කොච්චර වැදගත්ද කියන පණිවිඩය අපි අරන් යන්න ඕන. අපි එන පුද්ගලයාට කොහොමද ආගන්තුක සත්කාර දක්වන්නේ? එතුමාට කොහොමද අපි ගරු කරන්නේ? අපි ඒ පැත්තෙන් අපි ගොඩාක් මම කියන්නේ මේමය. සාමාන්‍යයෙන් 100ට එක්කෙනෙක් දෙන්නෙක් තමයි මේ වගේ දෙයක් කරන්නේ. හැබැයි බ්ලැක් මාක් එක මුළු රටම එනවා. කරුණාකරලා ඔයගොල්ලෝ මේ ගිනියන මාධ්‍යදි වෙන සංචාරක අමාත්‍යාංශය හොඳ දැනගලා ඇවිල්ලා ඉන්නවා. ඒ සංචාරකයන් රැක ගැනීම එන අය මේ මාර්ගයේ ආගෙන එක හොඳ එක්ස්පීරියන්ස් එකක් දෙන්න සියලුම ජනතාවට ඒකට සහයෝගය දක්වන්න කියන පණිවිඩය ලබා දෙන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඒ වගේම අපි අලුතෙන් ඔය අපි එකපාරක් උත් ඔය ඇප් එකක් ක්‍රියාත්මක කරන්න ගියා. ඒතර ඔය සිකියුරිටි සේෆ්ටි ඇප් එකක්. නමුත් යම්කිසි අවාසනාවකට ඒ වෙලාවේදී බෝඩ් එකකින් ඒක අප්‍රූව් වුණේ නැහැ. මොකද ඒගොල්ලන් බය වුණා ඇප් එක නිර්මාණය කරන කට්ටිය ඒ ඇප් එක තුලින් ඒගොල්ලන් උත් අර booking.com වගේ කාමර විකුණන බිස්නස් එකක් කරයි කියන නිසා එතනද පොඩි හැප්පිල්ලක් වෙලා ඒ ප්‍රොජෙක්ට් එක එතනදී නැති වුණා. ඊට පස්සේ කෙසේ වෙතත් මේ අවුරුද්දේ අපි අර කිව්ව තනිකර data collection එක ඇතුලේ මේක එනවා. ඒතකොට ටූරිස්ට් කෙනෙක්ට එයාගේ ලොකේෂන් එක වෙන්න පුළුවන්, එයාගේ රෙස්ටොරන්ට් එක වෙන්න පුළුවන්. අපිට රේටින් සිස්ටම් එකක් එනවා. ඒතකොට එයා 3 wheel එක නැග්ගත් එයාට බාකෝඩ් එකක් ස්කෑන් වෙනවා. ස්කෑන් වෙලා එයාට කියන්න පුළුවන් අපි දන්නවා. එතකොට එයා ෂෙයා කරොත් කවුද දේ කරේ කියලා. ඒකම අපි ඊයේ පෙරේදත් පොලිස්පතිතුමාත් එක්කත් සංචාරක පොලිසියට වැඩිපුර පොලිසිය එකතු කර ගැනීමත්, ඔවුන්ට අවශ්‍ය සහාය ලබා දීමත්, ඔවුන්ට අවශ්‍ය ටෙක්නිකල් ට්‍රේනින් එක ලබා දීමත්, ඒ වගේම සංචාරක කලාප ලංකාවේ 48ක් නම් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. දැනට 20 ගානකට වැඩිය 24ක් නේ. 20 ගානක් අපි නම් කරලා ඉවරයි. ඒව තුල පාසල් වල පෙට්ටි කඩේ, තේ කඩේ, තැඹිලි විකුණන කෙනා ඇතුළු සියලු දෙනාව ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකකට අපි සම්බන්ධ කරනවා. සංචාරකයේ තියෙන වටිනාකම සහ සංචාරකයට ගරු කිරීම තුල අපි ළඟ දැන් අදටත් ලංකාවට මෙහෙම හරි මිනිස්සු එන්නේ මිනිසුන්ට තියෙන ආදරයට. හැබැයි ඉතින් හැමතැනම ওই ප්‍රශ්න දෙන එකෙක් දෙකෙක් ඉන්නව කොහොමදත් ඉතින් වල් බිහිවල් වෙච්චෝ. හරි. ඒක කරන්න විදියක් නැහැ. ඉතින් හැබැයි ලංකාව රටක් ඇදලා ගත්තාම ලංකාව සුන්දර මිනිස්සු ඉන්න රටක් කියලා තමයි සංචාරකයෝ ලංකාවට එන්නේ. ට්‍රේනින් ලයිසන්ස් එක අපි ඒකත් අලුතෙන් තව පොඩ්ඩක් එක්ස්පීඩයිට් කරලා තව වැඩිපුර ප්‍රමාණයක් කරනත් ඒක රිවිව් කරන්නත් ඒගොල්ලන්ව රේට් කරන්නත් සිස්ටම් එකක් අරක ඇතුලේ එනවා අපි ඔය කියන data මේකේ ඇතුලේ. ඒකත් එක්කම අපි ඉල්ලීම අපි ගොඩක්ම කියන්නේ මේ සංචාරක ශාස්ත්‍රයට විශේෂයෙන්ම බැඳෙන්න වෙන භාෂාවල් ඉගෙන ගන්න විශේෂයෙන්ම රුසියන් භාෂාවත් දැන් ලංකාවේ තව එක ප්‍රශ්න තමයි පිටරට කට්ටිය බිස්නස් කරන එක. ඒකටත් අපි අලුත් නීතියක් ගේන්න බලාපොරොත්තු වෙනවා. මොකද දැන් සමහර ස්ථානවල අපිට ටැක්ස් එක හම්බ වෙන්නේ නැහැ. ඒගොල්ලන් බිස්නස් කරලා ඒගොල්ලන්ම එහෙම්ම සල්ලි අරගෙන එහෙම්ම සියලු දේ කළා මෙහෙට ආපුවම බයිසෙලයකුත් දීලා විශේෂයෙන්ම දකුණේ මේ ප්‍රශ්නේ ගොඩක් සැරට තියෙනවා. ඉතින් අපි මේ වගේ ස්ථාන කිහිපයක් රේඩ් කරලා ඒගොල්ලන්ව ඩිපෝට් කරලා තියෙනවා. මොකද බිස්නස් කරන්න බෑ ලංකාවේ රෙජිස්ටර් නොවි. ඒ නිසා ඒ වගේ ටැක්ස් එකක් එන්නේ නැහැ. ඒතකොට ලංකාවේ මිනිට බිස්නස් එකක් එන්නේ නැහැ. නමුත් අපි ඒක එක පාට කඩා කප්පල් කරන්නේ නැතුව අපි ඔවුන්ට තේරුම් කරලා දීලා ඒක යම්කිසි සාධාරණ මට්ටමකින් SLTD එක මේ කටයුත්ත කරගෙන ඉන්නවා කියන එක මතක් කරගන්න.